නෑ ඇත්තට මම මේ ආණ්ඩුවර දිනවනවා කියන එක තීරණය කරේ මේ ඊයේ පෙරේදා. මොකද මම ඇත්තටම ඊට කලින්ම හිතුවේ ආණ්ඩුවර දිනවනවා කියලා. ඊට පස්සේ මම ආයෙත් හිතුවා සජිත්ව දිනවනවා කියලා. ඊට පස්සේ ආයෙත් මම හිතුවා දිරවනවා කියලා. ඇත්තටම එතකොට මගේ ඡන්දේ පාවෙන ඡන්දයක්. එහෙම නිකන් ස්ථිර පක්ෂයක් නැහැ. නේද? බෙල්ල කැපුවත් අපි කොළ එහෙම එකක් නැහැ. මේ මොකද මම ඊට කලින්ම ඡන්දේ දුන්නේ මහින්ද රාජපක්ෂට. හැබැයි මං කවදාවත් ඒ මිනිස්සයාව මූණට හම්බ වෙලාවත් නැහැ. හරිද? වචනයක්වත් කතා කරලත් නැහැ. මට මහින්ද රාජපක්ෂට ඡන්දේ ගැහුවා කියලා මට ලැබිච්ච පෞද්ගලිකව ලැබිච්ච දෙයක් නැහැ. හැබැයි ඉතින් යුද්ධේ දිනුවා. යුද්ධ දිනන්න හොඳ නායකත්වයක් දුන්නා. ඉතින් යුද්ධ දිනුවා කියන එකම සාධකයක් කරගන්න හොඳ නැහැ දිගින් දිගට මෙයාව තනතුරේ තියන්න. මොකද එයා ජනාධිපති ඉන්නකොට එයාට තියෙන වගකීමක් තමයි ඒක. අපේ අම්මලා අපේ තාත්තලා අපේ ලංකාවේ මිනිස්සු වරද්දගත්ත තැන උතනනේ. ඒ මිනිස්සයා යුද්ධ දිනුවා නිසා මරණ මොහොතේ ජනාධිපති කරන්න තමයි ට්‍රයි කරන්නේ. එහෙම ඕනේ නැහැ. පැහැදිලිද? එයා ජනාධිපතිව ඉන්න කාලේ එයාට තියෙන වගකීමක් තමයි රටේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කිරීම, රටේ ත්‍රස්තවාදී තුරන් කිරීම. ඒක එයාට තියෙන වගකීමක්. ඒක එයාට තියෙන වගකීමක්. පැහැදිලිද? දැන් අපේ තාත්තා අපිව මේ ලෝකෙට බිහි කරා කියලා මගේම නංගි දූෂණය කරා නම් මම හිතාදායින් ඉන්නවද? එයා මොනා වුණත් අපිව මේ ලෝකෙට බිහි කරා කියලා මම හිතාදායින් ඉන්නවද? නැහැ ඉතින්. එයාට එහෙම කරන්නයි තියන්නේ නැහැනේ. ඒ වගේ තමයි. එතකොට දැන් මහින්ද රාජපක්ෂ යුද්ධ දිනුවා කියලා රටේ සල්ලි හොරකම් කරනවා කියලා අපිට පේන්න තිනවනා නේද? නාමල් රාජ එයා ඉදිරිපත් කළ තියෙන වත්කම් වල මිලියන 200ක් එයා ඉන්වෙස්ට් කරලා තිනවා කම්පැනි එක. රජේමද මන් දන්නේ නැහැ. මිලියන 200ක් ඉන්වෙස්ට් කරලා මාසෙකට ඉන්ට්‍රෙස්ට් එක විතරක් පොලිය විතරක් මිලියන 3ක් ගන්නවා. ඉතින් එච්චර මිලියන 200ක් ඉන්වෙස්ට් කරන්න එයා ජීවිත කාලේ ඇමතිවරයෙක් විදිහට ගන්න පඩි එකතු කරලා මිලියන 200ක් හදන්න පුළුවන්ද? බෑනේ. ඒක නිසා ওই પરම්පරාවල හොරකම් කරපු සල්ලි. ඉතින් ඒවත් එක්ක තරහක් නෙවෙයි තියෙන්නේ. ඒවත් එක්ක නැවත ඒ තත්ත්වයට අපේ රටපත් කරන්න ඕනේ. ওই මිලියන 200ක් හරි මිලියන ගණන් කෝටි ගණන් ප්‍රකෝටි ගණන් පිට රටවල බැංකුවල ඒ තියෙන සල්ලි ලංකාවේ අහිංසක දරුවන්ගේ අධ්‍යාපනයට යෙදෙව්වනම් කොළඹ රාජකීයයි කොළඹ ආනන්දයි කොළඹ නාලන්දයි ගම්පහ බණ්ඩාරනායකයි ගම්පහ රත්නාවලියයි යශෝදරා දේවී බාලිකා විද්‍යාලයයි ඕවයි මේවයි එක්කම අපේ ගමේ තියෙන සුබෝධ කණිට විද්‍යාලයත් සුපිරි ස්ථානයක තියෙන්න ඕනි. පොල්ලතු මඩුවක් එතෙන් විතරක් තියෙන්න බෑ. හැබැයි සාමාන්‍ය පෙළ පේපර් එක හැමෝටම සමානයි. ඔය වෙනස වෙනස් නොවී හදන්න තිබුණා හොරකම් කරේ නැත්තම් මිනිස්සු. මොකද ওই ගමේ දුප්පත් ළමයාගේ දෙමව්පියොත් කතරේ ගහනවා විශ්වාස කරලා මිනිස්සුන්ව. ඒක නිසා හැමෝටම පුළුවන් නම් මහන්සි වෙලා සමානතාවයක් දෙන්න පුළුවන් නම් හොඳයි. ඒතර මගේ හිතේ තියෙන ලොකුම දෙයක් තමයි අපේ රට බංකොලොත් වෙන්න බලපාපු ප්‍රධානම සාධකය තමයි මැතිඅමිතවරුන් හොරකම් කිරීම. ඒ හොරකම් කිරීම කියන එක පටන් ගන්නෙ මැතිඅමිතවරුන්ගෙන් තමයි. ජනාධිපතිගේ ඉඳලා තමයි. හැබැයි ඕක අවසන් වෙන්නේ ගමේ ඉන්න ග්‍රාම සේවකගේ ඉඳලා. මොකද ගමේ ඉන්න ග්‍රාම සේවක හොරකම් කරන්නේ බය නැතිව. ඇයි? ග්‍රාම සේවකට මුකුත් කියන්න බැහැ ප්‍රාදේශීය ලේකම්තුමාට. හේතුව ප්‍රාදේශීය ලේකම්තුමා ග්‍රාම සේවකට ඇඟිල්ල දික්කොලොත් එහෙම ග්‍රාම සේවක ප්‍රාදේශීය ලේකම්ගේ ඔක්කොම දේවල් ටික වමාරනවා. මොකද ප්‍රාදේශීය ලේකම් ග්‍රාම සේවකට තමයි කියන්නේ මෙන්න මේ කොටස සංවර්ධනය කළා කියලා ඔයාමට ඇස්තමෙන්තුවක් හදලා දෙන්න. ඒ ඇස්තමෙන්තුවට මෙච්චර ගාණක් දාන්න මමනේ කියන්නේ ඔයා දාන්න කිව්වම ග්‍රාම සේවක ඉතින් දානවා. ඊට උඩින් එන ඕඩර් එක කරන්න එපේ. ඒතර ප්‍රාදේශීය ලේකම් හොරකම් කරන් මේ ග්‍රාම සේවක හොරකම් කරාට ප්‍රාදේශීය ලේකම් මුකුත් කියන්නේ නැත්te ඒකයි. අනේ ඔය මිනිස්සයා රුපියල් 5000ක් 6000ක් නේ හොරකම් කරගත්තේ කමක් නැහැ ඉතින්. මං ඊට වඩා කොච්චර හොරකම් කරගන්නවද? ඕකට මේ මිනිස්සයාට වැරදි පටවන්න ගියොත් මේ මිනිස්සයා මගේව ඔක්කොම වැමෑරුවොත් එහෙම මාද්දි ඉස්සරහෙම අම්මෝ ඒක නිසා ග්‍රාම සේවකව ෂේප් එකේ තියාගෙන ඉන්න ඕනි. ප්‍රාදේශීය ලේකම් හොරකම් කරන්නේ බය නැතුව
ඒ ප්‍රදේශයේ ඉන්න മന്ത്രി හොරකම් කරන නිසා. මොකද മന്ത്രിට හොරකම් කරන්න සපෝට් එක දෙන්නේ ප්‍රාදේශීය ලේකම්. එතන മന്ത്രി ප්‍රාදේශීය ලේකම්ට විරුද්ධව ඇක්ෂන් එකක් ගන්නෙ නැත්තේ ප්‍රාදේශීය ලේකම් ඔක්කොම ටික മന്ത്രിගේ දිගාරි කියලා මාධ්‍ය ඉස්සරහා. മന്ത്രി ওই විදිහට හොරකම් කරන්න බය නැතුව ඇමතිත් හොරකම් කරන නිසා. ඇමතිගේ තියෙන මහා දඩ හොරකම් කිදෙලි. ඒව ඔක්කොම සකස් කරලා ලිපි ගොනු සකස් කරලා සීල් තියලා ඔක්කොම ටික සකස් කරන්නේ ඇස්තමේන්තු හදන්නේ පාරක් හැදුවොත් එහෙම පාර හදන්න ඇත්තම යන්නේ මිලියන 20යි නම් පාරක දානවා මිලියන 80ක් මේ අමු අමුවේ මිලියන 80ක් දානවා ඒක ප්‍රාදේශීය ලේකම්ුත් දන්නවා മന്ത്രിතුමත් දන්නවා ඉතින් මිලියන 60ම ඇමතිට ඒ මිලියන 60න් ඕන නම් මිලියන 2ක් විතර දෙයි മന്ത്രിතුමාට ඒකෙන් ලක්ෂයක් දෙයි ප්‍රාදේශීය ලේකම්ට ඉතින් ඔක්කොම ටික ඇමතිට ඇමති තින් හොරකම් කරන බව ජනාධිපති දන්නවනේ. මොකද ජනාධිපතිත් හොරකම් කරනවා. ඒ නිසා මේක හැදෙන්න ඕනේ. මම ඇත්තටම ඕක හැදෙනවට බලාපොරොත්තුෙන් හිටියා. මොකද හේතුව ඕක හැදුනොත් අපේ රට බංකොලොත් වෙන්නේ නැහැ. අපේ රට ආර්ථික වශයෙන්, සමාජීය වශයෙන්, අධ්‍යාත්මික වශයෙන් ඊට පස්සේ අධ්‍යාපනයෙන්, සෞඛ්‍ය වලින් හැමදේින්ම සහ මේ මන්ද පෝෂණයෙන් අපේ රට බේරේ. පෙට්‍රල් මිල රුපියල් ඇයි ලංකාවේ මෙච්චර ලංකාවේ වටේට මුහුද තියෙනවා ඇයි අපි ලුණු ටිකක් පිට රටින් ගේන්නේ ඇයි අපි මාළු ටික පිට රටින් ගේන්නේ ඇයි අපි සැමන් ටික පිට රටින් ගේන්නේ මොකද ලංකාවේ දීවර යාත්‍රා හදලා ලංකාව වටේට මුහුදු වලට මිනිස්සුන්ට දුන්නා නම් එහෙම පොලි රහිත ණයක් දුන්නා නම් බෝට්ටු ගන්න පොලියක් නැහැ බෝට්ටුව ලක්ෂ 10ක් නම් ලක්ෂ 10 විතරක් ගන්නවා රජයට මොකෑ පාඩුවකුත් නැහැ ලාභයකුත් ලාභයි ඉතින් රජයට ලාභයිනේ නිෂ්පාදනය වැඩි වෙනවනේ මිනිස්සු මහන්සි වෙලා එහෙම මිනිස්සු ඒ කියන්නේ ලංකාවේ ඉන්න දේශපාලඥයෝ දීවර කටයුතු ඇමතිතුමා එහෙම කරන්න try කරන්නේ එයා try කරන්නේ මාළු පිට රටින් ගෙන්නන්න මාළු පිට රටින් ගෙන්නන්න ඇත්තටම මාළු නැවක් සැමන් නැවක් පිට රටින් ගෙන්නන්න සමහර විට දල වශයෙන් අපි හිතමුකෝ කෝටි 10ක් යනවා කියලා එයාට දාන්න පුළුවන් ඇස්තමෙන්තුර කෝටි 25ක් ගියා කියලා ඇත්තටම ඉතින් කෝටි 10ක් නැවට දීලා ඉතින් කෝටි 15 තමන්ගේ සාක්කුවටනේ. ලංකාව වටේට බෝට්ටු දාලා මිනිසුන්ට පොඩි රහිත ණය දීලා බෝට්ටු ගෙන්නලා මාළු අල්ලලා සැමන් ටික ලංකාවෙම හැදුවොත් අර කෝටි 15 ඇමතිට හම්බ වෙනවද? නෑනේ. තේරුණාද? සමේක ලොකු ප්‍රශ්න ගොඩක තියෙන්නේ. ඕක නැති කරන්න ඕනි. ඕක නැති කරන්න බෑ සජිත් ඇවිල්ලා. මොකද සජිත්ගේ වටේ ඉන්නේ හොරකම් කරපු සෙට් එකමයි. සජිත්ට තනි තීරණ ගන්න බෑ. මම දැකපු දෙයක්. ඇත්තටම මම පහුගිය කාලේ සජිත්ට ඡන්දේ කතරේ ගහන්නත් හිතුවා. මම පස්සේ එයාගේ මාධ්‍ය සාකච්ඡාවලට ආපු ඒවා එයාගේ ප්‍රතිපත්ති ප්‍රකාශන එයා කියන දේවල් කල්පනා කරලා මම හිතුවා මේක හරියන්නේ. මොකද එයාගේ වටේ ඉන්න කට්ටිය හරි පෙරේත කමින්, ලෝභ කමින්, බල තණ්හාවෙන් බලාගෙන ඉන්නේ. මේකට අංගල ආපු ගමන් ආයිත් මුල සිට තමන්ගේ අවුරුදු පහේ කාල සීමාව ගත කරගන්න. හැබැයි මං අනුර කුමාරගේ බැලුවා අනුර කුමාර කියන්නේත් හරිම කෙනා නෙවෙයි අනුර කුමාර ජනාධිපති වුණා කියලා අනුර කුමාරගේ ගොඩ ගහපු ඩොලර්ස් නැහැනේ හරිම කෙනා නෙවෙයි හැබැයි මේ ඉන්න 40න් සුදුසුම කෙනා මේ ඉන්න 40න් සුදුසුම කෙනා හරිම හොඳම කෙනා නෙවෙයි ලංකාවේ හොඳම කෙනෙක් නැහැ එහෙම බැදෙන්න ලංකාවේ හොඳම කෙනෙක් නැහැ එමනම් තම ඇමරිකාවෙන් මිනිස්සෙක් එන්න ඕන ඡන්ද ඉල්ලන්න. ඇමරිකාවෙන් මොකක් හරි ව්‍යාපාරිකෙක් ආවම ඡන්ද ඉල්ලන්න. හරිම කෙනා වෙයි. ඇයි ඒ? උගේ ගාව ඩොලර් තියෙනවනේ. ලංකාව කොට ගන්න. ඒක නිසා මේ සුදුසුම කෙනා අනුර. මම දැකපු. මට ඉතින් ওই මට ඉතින් එහෙම පක්ෂ නැහැ. මෙහෙම පක්ෂ නැහැ. එහෙම පක්ෂ නැහැ. මෙහෙම පක්ෂ නැහැ. මම ඉතින් හොඳට කල්පනා කරලා බලමු. මොකද අනුරගේ ප්‍රතිපත්ති ප්‍රකාශන වල අනුර කියන වචනවල ස්ට්‍රොง වචන ටිකක් තියෙනවා හොරකම් කරන එක සම්පූර්ණයෙන්ම නවත්තනවා මම තමයි ලොකුම ඉතින් හොරකම් කරන එක නැවැත්තුවා කියලා කියන්නේ ඉතින් සෞඛ්‍ය නගාසයට වණ දෙයක් නැහැ බෙහෙත් ටික ගේන්න සල්ලි තියෙනවා පැහැදිලිද ඔය හොරකම් කරපු වත්කම් බැරකම් ප්‍රකාශන අරගෙන සෑම දේශපාලඥයෙක්ගෙම වත්කම් බැරකම් ප්‍රකාශන අරගෙන එම ප්‍රමාණ කොහින්ද ලැබුණේ කියලා ඔප්පු කරගන්න පුළුවන් වුණොත් අධිකරණයේ ඉස්සරහා කොහින්ද ඔයාලට මේ කෝටි ගාන කොහින්ද ඔයාලට මේ මිලියන ගාන කොහින්ද මෙන් මෙහෙ තියෙන ගේ ඔයාලට හම්බ වුනේ කොහින්ද ඔයාලට මෙච්චර වාහන හම්බ වුනේ
වාන මෙච්චර කම්පැනි කොහෙන්ද ඔප්පු කරන්න සල්ලි කොහෙන්ද පැහැදිලිද දැන් මගේ ගව තියෙන MG එකක් වහනේ මට ඔප්පු කරන්න පුළුවන් හැබැයි මගේ ගව තිබුණා නම් V8 2යි BMW 3යි සැකයක් නේ උඹලත් සැක කරනවා නේ යකෝ ඕ ලෙවල් උගන්නලා කොහොමද මෙච්චර මේ මිනිස්සුන්ට තියෙන්නේ වෛද්‍යවරයෙක් නෙමෙයි මොකෙක් වුණත් එහෙම තියෙන බෑ අනිවාර්යයෙන්ම කුඩු බිස්නස් එකක් හරි යටි මොකක් හරි ගේමක් යනවා එතකොට මේ එම ප්‍රමාණයට වඩා වැඩිපුර තියෙන ඒවා ඔප්පු කරගන්න බැරි නම් වහාම ක්‍රියාත්මක පරිදි රාජසන්තක කරන්න ඕනේ. රාජසන්තක කරා කියන්නේ රජයට පට්ට සල්ලි තියෙනවා තියෙනවා. ඒ සල්ලි වලට පුළුවන් සෞඛ්‍ය අධ්‍යාපනය ඊට පස්සේ පෙට්‍රල් මිල අඩු කරන්න හැමදේම කරන්න පුළුවන්. මම විශ්වාස කරනවා අනුර කරයි. සජිත් නම් කරන්නේ නැහැ. මොකද හේතුව සජිත් දැන් පුතේ කොහොමත්